පල්ලි වැටෙන්න බෑ. හරියට ගණන් කරලා කරගෙන්න ඕනේ. පුතේ පොඩ්ඩක් පස්සට එන්න. එතින් ඉවර කරන්න යන්න, ඉවර කරන්න යන්න. වට 10ක්, වට 10ක්, වට 10ක්. වට 10ක් අනිවාර්යෙන් කරගෙන ඕනේ. කරගෙන ඕනේ. වට 10 කරගෙන, වට 10 මේ වට 10 කරගෙන ඉන්න බලන්න. ඔව්. ඒ වට 10 කරගෙන ඉන්න කට්ටිය පොඩ්ඩක් කියන්න. ඉඳගන්න ඉඳගන්න හොඳට ඉඳගන්න. මේ සමහරු වට 10 කරගෙන නෑ මට නම් දැක්කා. වට 10, වට 10. අර ඉන්න කියපන්. අවසාන වට 10. ඉවරයිද ඒ ටීම් එක? ඒ ටීම් එකේ මම දැක්කා වට කරගුණ නෑ. ඒ වාරේ වාරේ ආ ආ ආ. හරි, විනිශ්චය මණ්ඩලයේ අන්තිම තීරණය අපිට ලබා දෙයි. දැන් මේ විනිශ්චය මණ්ඩලය කරලා මේ අලිය ලෙසට විභාගයේ ප්‍රථම ස්ථානය කිමේචි. ලෑස්තිද? ලෑස්ති නේද? හරිද? පුංචි දුවක් තමයි ඊළඟ ඉක්මනින් අලිය ලෙස තබලා දිනන්නේ කිමේචි ස්වාමීනි. ඉතා ඉක්මනින්. අතින් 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 අතින්. ඒක ඒක කැන්සල් කැන්සල් කැන්සල්. ආයෙත් නගින්න ආයෙත් නගින්න ආයෙත් නගින්න. මනුස්ස වැඩිපුරක් එක්ක තියෙනවා. ඒ මොනවද කරන්නේ? තරග නීති රීති මුලින්ම අපි දැනුවත් කරා. ඔව්. අපි තරගයේ නීති රීති දැනුවත් කරා. වතුර දෙන්න ඕන කට්ටියට වතුර දෙන්න. ඔව්, වතුර ජයග්‍රාහකයා හමු වුණා. පොදුව බනිස් නෑ මට. බලන්න බනිස් එක ඉවර වුණා. ඔව්, බනිස් කරනවද? වතුර ටිකක් දෙන්න ඕනේ නේද? සංවිධායක මණ්ඩලයේ කවුරු හරි අපිට වතුර බෝතලයක් ගෙනල්ලා හරි දුන්නා. හරි..